තට්ටම මොකක් වුණත් තට්ටම පරිස්සම් කරන් වැඩ කරන්න. අද අපි කතා කරමු ලංකාවේ වෙළඳ පොළේ ගන්න තියෙන සුපිරිම සුපිරි යකඩ පට්ටම් ගැන. ඔහොම කතා කරනවා අපි පට්ටම් ගැන. එක එක සයිස් වලින් එක එක ගානට ලංකාවේ පට්ටම් තියෙනවා ගන්න. එක එක නිර්මාණ වලට ඔයාලා කැමති කැමති නිර්මාණයක් මේවා පාවිච්චි කරලා කරන්න පුළුවන්. දැනට මං ගාව තියෙන සාම්පල් තුනයි. ඒ තුන ගැන ඔයාලට මම මෙහෙම කියලා දෙන්නම්. ඇත්තටම අඟල් එකහමාර සාමාන්‍යයෙන් අපි පට්ටමක අඟල් එකහමාර අඟල් දෙක කියලා ගණන් හදාගන්නේ. මෙන්න මෙහෙම. මෙහෙම ගත්තාම මේ පේන ඔයාලට අඟල් එක ඔයාලට බලා ගන්න පුළුවන් මේක අඟල් එකහමාර. එතකොට මේක තමයි අඟල් එකහමාරේ පට්ටම. එතකොට මේක තියෙනවා තව පොඩි කෑල්ලක්. මේක හරියටම තුන් කාල. පැහැදිලි ඇති ඔයාලට. එතකොට මේ පට්ටම අඟල් දෙක. එනවා අපි පළල බලන්නේ අඟල් දෙකේ පට්ටම කියලා කිව්වහම මෙන්න මෙහෙම. මේක තමයි අඟල් දෙකේ පට්ටම. මේ පට්ටම් තවත් කැටගරි වෙනවා මේකේ ඝනකම අනුව. එතකොට මේකේ ඝනකම අඟල් එකහමාරේ පට්ටම මේක අරන් තියෙන්නේ මිලිමීටර් හයෙන්. මිලිමීටර් හයත් අපි අර කලින් ගත්ත විදිහටමයි මෙන්න මෙහෙම ටේප් එක තියලා මෙන්න මෙහෙම මැනලා බලපුවාම මිලිමීටර් හයක් තියෙනවා නම් ඒක මිලිමීටර් හයේ පට්ටම. එතකොට මේ තියෙන්නේ ඊට වැඩිය ටිකක් ඝනකම පට්ටමක්. මේ පට්ටම මිලිමීටර් 10 පට්ටම. මොනවද බලන් ඉන්නේ? සබ්ස්ක්‍රයිබ් කරපන්.